ආයුබෝවන්. ඉතින් ඔන්න SS Tech Computers වෙතින් ගෙන එන තවත් අලුත් වීඩියෝ එකට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද අපි කතා කරන්නේ ගොඩක් කස්ටමර්ස්ලා අපෙන් අහපු OLED panel එකක් තියෙන 4K resolution 240 Hz refresh rate එකක් තියෙන කූරුයි බ්‍රෑන්ඩ් එකේ S3241XO model එකෙන් ආපු කූරුයි අලුත්ම OLED monitor එකක් ගැන. එහෙනම් ඉතින් දැන් බලමු guys අපි මේකේ බොක්ස් එක අන්බොක්ස් කරලා මොනිටරේ මොන වගේද කොහොමද ෆීචර්ස් තියෙන්නේ හැම දෙයක්ම දැන් බලමු. ඉතින් guys box එක අන්බොක්ස් කරාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉස්සෙල්ලාම මෙන්න ස්ටෑන්ඩ් බේස් එක තියෙනවා. ඒ වගේම ස්ටෑන්ඩ් නෙක් එකක් තියෙනවා ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මෙතන පවර් පැක් එකයි පවර් කේබල් එකයි ඒ වගේම මෙතන තියෙනවා HDMI cable එක. එතකොට C to C cable එක, DP cable එකත් එක්ක කේබල්ස් ටික ඔක්කොම ඔන්න ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඒ වගේම මෙතන කලර් කැලිබ්‍රේෂන් ෆැක්ටරි රිපෝට් එකකුත් ඔයාලට මේ විදිහට බොක්ස් එක අන්බොක්ස් කරාට පස්සේ බලා ගන්න පුළුවන්. අපි මුලින්ම බලමු එහෙනම් මේ මොනිටර් එකේ ඩිස්ප්ලේ එක ගැන. මේක ඩිස්ප්ලේ එක 31.5 4K resolution එකක් තමයි තියෙන්නේ. ඒක නිසා ඩීටේල් එක, ක්ලැරිටි එක, ෂාප්නස් එක මේකෙන් ලැබෙන ඉමේජ් එක අතිශයින්ම ක්‍රිස්ටල් ක්ලියර්. මේකේ ඩිස්ප්ලේ එක විශාල නිසා මල්ටිටාස්කින්, එඩිටිං පැනල්ස්, කලර් ග්‍රේඩින් ටයිම්ලයින් එක මේ හැම දෙයක්ම ඔයාලට විශාල විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ මොනිටර් එකේ තියෙන ස්පෙෂල්ම දේ තමයි OLED panel එක. OLED කියන්නේ මේ ඩිස්ප්ලේ එකේ එක් එක් පික්සල්ස් තනියම විදුලියෙන් දීප්ත කරන ටෙක්නොලොජි එකක්. ඒ නිසා ඩිස්ප්ලේ එකේ බ්ලැක් කලර් එක, ගැඹුරු කොන්ට්‍රාස්ට් එක අතිශයින් උසස් සහ විවිං ඇන්ගල්ස් හොඳම තත්ත්වයේ තියෙනවා. ඩාර්ක් සීන්ස් තියෙන වීඩියෝ වල හරි ඩිසයින් වර්ක් වලදී හරි එහෙම ඩීප් කොන්ට්‍රාස්ට් එකක් අවශ්‍ය නම් මේක තමයි ඔයාලට පර්ෆෙක්ට්ම සොලියුෂන් එක. ඒ වගේම මේ මොනිටර් එකේ රිෆ්‍රෙෂ් රේට් එක ගැන කිව්වොත් මේකට 240 Hz refresh rate එකක් තියෙනවා. ඉතින් මේක ගේම්ස් වලට විතරක් නෙවෙයි ස්මූත් ස්ක්‍රෝලින්, වීඩියෝ ප්ලේබැක්, ඇනිමේෂන් එඩිටිං වලටත් හොඳ මොනිටර් එකක්. මොනිටර් එකේ රෙස්පොන්ස් ටයිම් එක ගැන කිව්වොත් 0.03 මිලිසෙකන්ඩ්ස් කියලා තියෙනවා. ඒ කියන්නේ පික්සල් ඉන්ස්ටන්ට් වෙනස් වෙනවා. මේකෙන් මෝෂන් බ්ලර්, ගෝස්ටිං වගේ දේවල් අඩු වෙනවා. මේ OLED monitor එකේ කලර් ඇකියුරසි එක ගැන කිව්වොත් මේකේ කලර් ගැමට් එක 100% sRGB සහ 98% DCI P3 value එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේකෙන් පෙන්නන කලර්ස් නිවැරදි කලර්ස් විදියට ඔයාලට මේ මොනිටර් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් colour grading, photography, film editing වගේ වැඩ කරන අයට මේක සුපිරිම මොනිටර් එකක්. ඒ වගේම තව එකක් තමයි මේක 1.07 බිලියන් කලර්ස් දක්වන්න පුළුවන් කියලා ස්පෙක්ස් වල තියෙනවා. ඉතින් ඒ නිසා ස්මූත් කලර් ට්‍රාන්සිෂන්ස්, ග්‍රේඩින්ග්ස් හොඳටම නැචරල් ඔයාලට මේ මොනිටර් එකෙන් බලා ගන්න පුළුවන්. මේක HDR True Black 400 certified monitor එකක්. ඒ කියන්නේ HDR content එක බලද්දි බ්‍රයිට්නස් රේන්ජ් එක, හයිලයිට්, ෂැඩෝස් විවිධ ලෙස ඔයාලට බලා ගන්න පුළුවන්. OLED එක නිසා බ්ලැක්ස් හොඳට ඩීප් වෙලා බ්‍රයිට්නස් එකක් ඇති සීන්ස් වලදී ඉමේජ් එක පංචි ලෙස ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ මොනිටර් එකේ. ගේමර්ස්ලාට නම් තවත් සුපිරිම වාසියක් තියෙනවා මේ මොනිටර් එකේ. ඒ තමයි මේක AMD FreeSync Premium support කරන නිසා ස්ක්‍රීන් ටියරින්, ලැග් වගේ දේවල් නැහැ. ඒකෙන් ගේම් ප්ලේ එක ස්මූත්, ෆ්‍රේම් ඩ්‍රොප්ස් අඩුවෙන් පර්ෆෙක්ට් විෂුවල් එක්ස්පීරියන්ස් එකක් ලැබෙනවා. 240 Hz refresh rate එකත් එක්ක කම්බයින් වුණොත් මේක සීරියස් ගේමින් එකටත් සුදුසුම මොනිටර් එකක්. ඉතින් Koorui S3241XO කියන මේ 4K resolution monitor එක 240 Hz refresh rate එකත් එක්ක කම්බයින් කරලා තියෙන ප්‍රීමියම් ලෙවල් මොනිටර් එකක්. ඔයා කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම්, වීඩියෝ එඩිටර් කෙනෙක් නම්, එහෙම නැත්නම් ගේමර් කෙනෙක් නම් මේකේ තියෙන වර්ණවල නිවැරදියාව, රෙස්පොන්ස් ස්පීඩ් එක, ස්මූත්නස් එක ඔයාට මේ පර්ෆෝමන්ස් මාර විදිහටම සපෝට් එකක් වෙනවා. ඉතින් කූල් මේ OLED monitor එක ඔන්න SS Tech Computers අපෙන් ඔයාලට අවුරුදු 3ක වගකීමක් එක්ක පර්චේස් කරන්න පුළුවන්. ඉතින් ඔයා එන්න ගම්පහ SS Tech Computers අපේ ෂොප් එකට, එහෙම නැත්නම් ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්. ඒකල ඔයාගේ ඕඩර් එකත් ප්ලේස් කරන්න. ඉතින් ඔයාගේ ඕඩර් එකත් ඔයා වෙන් කරගන්න දැන්මම. ඉතින් ඔන්න ඔය වගේ තවත් වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා ලයික් කරලා මේ වීඩියෝ එක ෂෙයා කරලා සෙට් වෙන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. එහෙනම් ඉතින් තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙනතුරු ඔයාලා හැම දෙනාටම ජය වේවා.